මේ තියෙන්නේ ලෑන්ඩ්මාක් ආයතනය මගින් ලංකාවට අලුතෙන්ම හඳුන්වා දෙන දෙමිහුම් බඩඉරිඟු විශේෂය වන GT-709 කියන වර්ගය. මහන්සයකින් සහ අඩු වියදමකින් වැඩි ලාභයක් වැඩි අසන්නක් ලබා ගැනීම තමයි වර්තමානයේ අපේ වගාකරුවන්ගේ තියෙන ප්‍රධානම අරමුණ වෙලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඒ වගේ අඩු වියදමක් දරලා වැඩි ලාභයක් ලබා ගන්න පුළුවන් ලංකාවේ එකම වාසිදායක දෙමුහුම් බඩඉරිඟු ප්‍රභේදයක් වන GT-709 කියන බඩඉරිඟු ප්‍රභේදය ගැන. මේ ප්‍රභේදය අක්කර එකක වගාවකින් අනෙකුත් බඩඉරිඟු ප්‍රභේදවලට සාපේක්ෂව වැඩි අස්වැන්නක් වැඩි ආදායමක් ලබා ගන්න පුළුවන්. රුපියල් වලින් ගත්තොත් ලක්ෂ 5කට 6කට වඩා වැඩි මුදලක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්නේ මේ විදිහට ලාභයක් ලබා ගන්න පුළුවන් වෙන මේ GT-709 දෙමුහුම් බඩඉරිඟු ප්‍රභේදයේ තොරතුරු වගේම ප්‍රායෝගිකව වැඩි අස්වැන්නක් ලබා දෙන්න පුළුවන් වෙන විදිහට මේ ප්‍රභේදයේ ඇති විශේෂම ගුණාංග මොනවද සහ ශ්‍රී ලංකාවේ මේ ප්‍රභේදය මිලදී ගන්නේ කොහොමද වගේම මේ වීඩියෝ එක අවසානයේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්‍රභේදය මිලදී ගැනීමෙන් පසු ලැබෙන අලවියෙන් පසු සේවාවන් මොනවද කියලා. මේ ප්‍රභේදයේ තියෙන විශේෂත්වය තමයි මේ වර්ගය අපට හිරිකරල් සහ වියලි බීජ නිෂ්පාදනය කියන දෙවර්ගයටම වගා කිරීමට පුළුවන් වීම. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි මේ GT-709 කියන ප්‍රභේදය වියලි බීජ සඳහා යොදා ගැනීමේදී වෙනත් ප්‍රභේදවලට සාපේක්ෂව අස්වැන්න ගුණාත්මක වගේම ප්‍රමාණාත්මක වැඩිවීමයි. ලංකාවේ වෙළඳපොළ තුළ බඩඉරිඟු සඳහා පවතින මිල නිතරම එකම අගයක පවතිනවා කියලා අපිට සහතික වෙන්න බෑ. කිරිකරල් අලවි කරන්න හිතාගෙන GT-709 වගාවක් සිදු කරලා අසුරු නිල මට්ටමට එනකොට කිරිකරල් වල මිල ඔයාට සතුටුදායක මට්ටමක නොතිබුණා කියලා හිතමු. එහෙම වුණොත් ඔයාට පුළුවන් මේ කිරිකරල් වගාවම වියලි බීජ නිෂ්පාදන වගාවක් බවට පත් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ මේ GT-709 කරල් වගා බිමේම වියලෙන් නැහැරලා වියලි බීජ සඳහා අලවි කර ගැනීම විතරයි. ඉතින් වෙළඳපළේ පවතින වෙනත් ප්‍රභේදවල මේ වාසිය නැති නිසා අපිට කියන්න පුළුවන් මේ ප්‍රභේදයේ තියෙන අමතර වාසියක් මේක කියලා. ඒ වගේම මේ කිරි කරල් වෙනත් ප්‍රභේදවලට සාපේක්ෂව කිරි රස වැඩිපුර දැනෙන විදිහට තමයි මේ ප්‍රභේදය නිර්මාණය කරලා තියෙන්නේ. මේ GT-709 ප්‍රභේදයේ කරලේ නහල්ල කොටස කුඩා වෙනවා කියන්නේ කරලේ බීජවලට තියෙන ඉඩ වැඩි වෙනවා කියන එක. ඒ කියන්නේ කරලේ බීජ ප්‍රමාණය වැඩි වෙලා අස්වැන්න වැඩි වෙනවා කියන එක. ඒ වගේම මේ ප්‍රභේදයේ එක් කරලක බර සාපේක්ෂව වැඩි. ඉතින් අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය කරල් 3කින් කිලෝ 1කට වඩා වැඩි බරක් ලැබෙනවා කියලා. ඉතින් අපිට කියන්න පුළුවන් මේ GT-709 කියන ප්‍රභේදයේ අඩු කරල් ප්‍රමාණයකින් වැඩි අස්වැන්න ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් වීම මගින් වගාකරුවන්ට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා කියලා. බඩඉරිඟු වගාකරුවන්ගේ තියෙන තවත් ලොකු ගැටලුවක් තමයි වියලි අස්වැන්න ලැබීමේදී ගසින් කරල් කඩා වෙන් කර ගැනීමේදී අපහසුතාවයකට පත්වීමට සිදුවීම. ඉතින් ඒ ගැටලුවට විසඳුමක් විදිහට මේ GT-709 ප්‍රභේදය නිපදවලා තියෙනවා ඉතාම පහසුවෙන් ගසින් වියලි කරල් වෙන් කරගත හැකි වන විදිහට. තවත් දෙයක් තමයි මේ ප්‍රභේදයේ බීජ කරලින් වෙන්වීමේදී බීජවලට සිදුවන හානිය ඉතාම අඩුයි. මොකද බීජ වෙන්වීම ඉතාම සියුම් බලයකින් කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ ප්‍රභේදය නිර්මාණය කරලා තියෙන්නේ. තවත් විශේෂම කරුණක් තියෙනවා. ඒක තමයි මේ වගාවේ අපිට දැනටමත් පේන්න තියෙනවා කරල් පැහිලා වේලිලා වියලි බීජ සඳහා අස්වරු නෙලන මට්ටමේ තමයි තියෙන්නේ. නමුත් මේ GT-709 කියන ප්‍රභේදයේ විශේෂත්වය තමයි අස්වරු නෙලන අවස්ථාව වන විට ගසේ වියලීමක් සිදු නොවීම. ඒක නිසා මේ GT-709 කියන වගාවෙන් හයිලේජ් නිෂ්පාදනය සඳහා ගස් අලෙවි කිරීමෙන් අමතර ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට වියලි බීජ සහ සයිලේජ් සඳහා අස්වැන්න අලෙවි කිරීම මගින් අක්කර එකක GT-709 වගාවෙන්
දින 90ක් 100ක් ඇතුළත රුපියල් ලක්ෂ 5ක් 6ක් අතර හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් කියලා මේ GT 709 වගා කරන වගාකරුවන් අපිත් එක කිව්වා. ඉතින් අපිට බැලූ බැලමට ලබා ගන්න පුළුවන් මේ GT 709 වගාවේ හෙඩ රෝග හා කෘමි හානි ඉතාම අඩු මට්ටමක තමයි තියෙන්නේ කියලා. ඒ වගේම මේ ප්‍රභේදය කාබලික පොහොරවලටත් සතුටුදායක මට්ටමින් ප්‍රතිචාර දක්වනවා කියලා තමයි මේ වගාකරුවන් අපිත් එක කිව්වේ. මේ GT 709 ප්‍රභේදය ශ්‍රී ලංකාවට ගෙන්වීම සහ බෙදා හැරීම ප්‍රධාන වශයෙන් සිදු කරන්නේ ලෑන්ඩ්මාක් ඇග්‍රොසීඩ් පුද්ගලික සමාගම මගින්. ඉතින් මේ GT 709 ප්‍රභේදය මිලදී ගන්නේ කොහොමද සහ අලවියෙන් පසු ලැබෙන සේවාවන් මොන වගේද කියලා දැනගන්න අපි ලෑන්ඩ්මාක් ආයතනය සම්බන්ධ කරගත්තා. ඇත්ත වශයෙන්ම යම් කිසි වගාවකට යොමු වෙනවනම් උදාහරණයක් වශයෙන් බීජයක් තෝරා ගන්නවනම් මූලික වශයෙන් අපි ගුණාත්මය අලවියෙන් පසු සේවාව සහ මිල යන කාරණා සම්බන්ධව සැලකිලිමත් විය යුතුයි. ලෑන්ඩ්මාක් ඇග්‍රොසීඩ් ආයතනය දැනට දශක දෙකකට වැඩි කාලයක් ලංකාව තුළ ව්‍යාපාර කටයුතු සාර්ථකව සිදු කරගෙන යනවා. කවුරු හරි ඇහුවොත් මේ GT 709 කියන බඩිරිඟු ප්‍රභේදයෙන් මිලදී ගන්න පුළුවන් කොහෙන්ද කියලා දෙන්න පුළුවන් සරලම උත්තරය තමයි ළඟම තියෙන කුසි ද්‍රව්‍ය අලවි සැල. අපේ පාරිභෝගිකයන්ට අවශ්‍ය නම් මේ GT 709 කියන බඩිරිඟු ප්‍රභේදය වගා කරන්නේ කොහොමද? ඒ වගේම වැඩි ආදායමක් ගන්න කොහොමද? අනේ කාරණා සම්බන්ධව දැනුවත් කරන්න ඕනම වෙලාවක අපේ කණ්ඩායම තියෙනවා. දැනට ලංකාව තුළ විවිධ සන්නාමයකදී බඩිරිඟු ප්‍රභේද විශාල ප්‍රමාණයක් තියෙනවා. පාරිභෝගික කලවි සැලකට ගියාම ඔවුන් මුලින්ම සංසන්දනය කරන්නේ මිලත් එක්ක. ඒ කියන්නේ බීජවල තියෙන ගුණාත්මක ලෙඩ රෝග වලට කිරීම හැකියාව වැඩි ආදායමක් ලාභයක් ලබා ගැනීම සහ අලවියෙන් පසු සේවා යන කාරණා සම්බන්ධව ඔවුන් මෙච්චර හිතන්නේ නැහැ. මුළු වගාවම සම්බන්ධව ඒ ටු ඉසට් සපෝට් එකක් දෙන්න පුළුවන් මට්ටමේ සපෝට් සර්විස් එක පිටුල තියෙනවා. අපිත් එක්ක ලේසියම සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රමය තමයි අපේ GT 709 බඩිරිඟු පැකට් එකේ මුද්‍රණය කරලා තියෙන අපේ නම්බර එක. ඒකට කෝල් එකක් දුන්නාම අපේ සර්විස් ඒජන්ට් කෙනෙක් එක්ක ලේසියම සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම WhatsApp, email, Facebook වගේ ඕනෑම ක්‍රමයක් මගින් වුණත් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ පාරිභෝගිකයෙක් අපේ ප්‍රොඩක්ට් එක මිලදී ගත්ත දැන ඉඳන් අස්වැන්න ගෙට ගන්නකම් එයාලත් එක්ක රැඳිලා ඉන්න එක තමයි ලෑන්ඩ්මාක් ඇසෝසියේට් ආයතනයේ තියෙන විශේෂත්වය වෙන්නේ. ලංකාව තුල තියෙන අනිකුත් සමාගම් මිත්‍ර ගත්තාම ලෑන්ඩ්මාක් ඇසෝසියේට් ආයතනයේ අපේ පාරිභෝගිකයන්ට යුනික් වෙන්නේ මේ දිනමේ කස්ටමර් සර්විස් එක නිසා. ඒක තමයි අපේ වෙනස.